තෙරුවන් සරණයි මගේ දරුවෝ සියලු දෙනාටම අද මම ගෙනාවා ඔයාලට විශේෂිත වූ වීඩියෝ එකක් අෂ්ට කර්මය. එහෙම නැත්නම් ඔබලා මේ මන්ත්‍ර ශාස්ත්‍රය ඉගෙන ගන්නකොට මේ මන්ත්‍ර ශාස්ත්‍රයට අනිවාර්යයෙන්ම අවශ්‍ය වෙන දෙයක් තමයි මේ අෂ්ට කර්මය. ඔයාලට අෂ්ට කර්මය කිව්වට එහෙම තේරෙන්නේ නැතුව ඇති. නමුත් මම ඒක විස්තර කරන්නම්. අෂ්ට කර්මය කියන්නේ මොකද්ද? එතකොට අෂ්ට කර්මය ගැන ඔයාලා දන්නවා නම් ඔයාලට සෑම මන්ත්‍රයකින්ම ඒ මන්ත්‍රයට දෙන පුද මොනවාද? ඒ කියන්නේ හිමි පූජා ද්‍රව්‍ය, ඒ වගේම අෂ්ට කර්මයට හිමි දිසා, අෂ්ට කර්මයට හිමි දේවතාවෝ කවුද? අෂ්ට කර්මයට හිමි ජපමාල මොනවාද? අෂ්ට කර්මයට හිමි ජපාසන. එහෙම නැත්නම් ඔබලා මතුරන්න තෝරගන්න ස්ථාන මොනවාද? අෂ්ට කර්මයට හිමි වර්ණ මොනවාද? වර්ණ කියන්නේ පුතේ තමන් තෝරගන්න අවශ්‍ය වෙන තමන්ගේ ශරීරය වහගන්නට ඕනේ වර්ණ තියෙනවා. ඊට අමතරව පූජා කරන්නට ඕනේ රෙදි වර්ණ තියෙනවා. ඉතින් මම අද මේ වීඩියෝ එකත් එක තමයි ඔයාලත් එක්ක හම්බෙන්න මේ ඇවිල්ලා ඉන්නේ. ඔයාලට මේ මන්ත්‍ර ශාස්ත්‍රය සම්බන්ධයෙන් අද විශේෂිත වූ මන්ත්‍ර ශාස්ත්‍රය ඉගෙනගෙන වැඩක් නැහැ දරුවනේ මේ කොටස ඔබලා නොදන්නවා නම්. ඉතින් මම අද පළවෙනි කොටස විදිහට ඔයාලට මේ කියලා දෙන්න හදන්නේ මේ අෂ්ට කර්මය කියන්නේ මොකද්ද? ඒ අෂ්ට කර්මයෙන් කරන්න පුළුවන් මොනවද? අෂ්ට කර්මයට අවශ්‍ය ඒ කියන්නේ ඔබලා මේ මතුරන මන්ත්‍ර වලට අවශ්‍ය ද්‍රව්‍ය මොනවද කියලා හරියාකාරව කියලා දෙන්න තමයි අද මම මේ වීඩියෝ එක අරගෙන ආවේ. එකතු වෙලා ඉන්න මාත් එක්ක මම අද ඔයාලට කියලා දෙනවා මන්ත්‍ර ශාස්ත්‍රය සම්බන්ධයෙන් බොහෝ කරුණු. අද මේ වීඩියෝ එකෙන් කියා නිම කරන්න බැරි වුණත් නැවත වීඩියෝ එකකින් හම්බෙලා ඉතිරි කොටස මම අද ඔයාලට මම ඔයාලට ලබා දෙනවා ඉදිරියේදී. ඉතින් මම ඒකයි මුලදිම කිව්වේ මන්ත්‍ර ඉගෙන ගන්න මගේ දරුවන්ට මම සීල දේ ලබා දෙනවා කියලා. ඉතින් අද අපි ඉගෙන ගමු මේ අෂ්ට කර්මය. අෂ්ට කර්මයෙන් කරන්න පුළුවන් මොනවද මේ මන්ත්‍ර වර්ග? මේ මන්ත්‍ර වලින් මොනවද කරන්න පුළුවන් කියන එක තමයි අද මම ඔයාලට මේ පැහැදිලි කරන්න යන්නේ. හොඳයි. එහෙනම් මම මේ විදිහට පටන් ගන්නම් මම අෂ්ට කර්මය. අෂ්ට කර්මය අපි පළමුවෙන්ම ගමු වශී කර්මය. වශී කර්මයක් කියන්නේ යම්කිසි කෙනෙක්ගේ සිතක් ගැනීමක්. එහෙම නැත්නම් ඉනා කිරීමක්. එහෙම නැත්නම් අපි නඩු වලට ගියාම නඩු දිනීම වගේ ඒ වගේ දේවල් තමයි වශී කර්මයෙන් වෙන්නේ. එතකොට අපි පළවෙනි කාරණේ විදිහට කතා කරනවා වශී කර්මය කාගේ හෝ සිතක් ගැනීම, ඉනා කිරීම, නඩු දිනීම. මෙන්න මේවා පුතේ හරියාකාරව ලියලා තියාගන්න. මේවා ඊටාම වැදගත් වෙනවා ඔබලා මේ මන්ත්‍ර ශාස්ත්‍රය ඉගෙන ගන්න දරුවන්ට. මේ කොටස් හරියාකාරව කරන්නේ නැතුව මන්ත්‍ර ශාස්ත්‍රයේ ඉදිරියට යන්න බෑ. එතකොට ඔබ මන්ත්‍රය පමණක් කිව්වට වැඩක් නැහැ. මේ දේවල් හරියාකාරව ඉගෙන ගන්න කරොත් 100% ඔබට ප්‍රතිඵල ලැබෙනවා නොඅනුමානයි. ඉතින් දෙවෙනි කාරණේ යටතේ මම ආකර්ෂණ කර්මයට යනවා. පළවෙනියෙන් අෂ්ට කර්මය, දෙවෙනි ආකර්ෂණ කර්මය. ආකර්ෂණ කර්මයෙන් කරන්න පුළුවන් දේ පැන ගියවුන් තමා ළඟට ගෙන්වීම, යంత్ర මන්ත්‍ර ගුරුකම් වලට දිෂ්ටි කිරීම, ජනයා ඇද ගැනීම, වෙළඳාම් දියුණු කිරීම, අස්වැන්න වැඩි කිරීම. ඔන්න පුතේ දෙවෙනි කරුණ යටතේ මම කිව්වා. එතකොට ආකර්ෂණ කර්මය යටතේ ඔය කරුණු ටික. එතකොට මම යනවා තුන්වෙනි කරුණට මෝහන කර්මය. මෝහන කර්මයෙන් කරන්න පුළුවන් මුලා කිරීම, රැවටීම, සැඟවීම, ඉන්ද්‍රජාල, ඇස්බැඳුම්, අදුෂ්‍ය ගුරුකම් මේ කර්මයට අයත් වෙනවා. ඉතින් මෝහන කර්මයට තමයි ඒ කරුණු කාරණා ටික අයත් වෙන්නේ. මම මේ කියාගෙන යන සෑම දෙයක්ම මම ඔයාලට විස්තර කරන්නම්. පසුව මේ දේවල් වලට අවශ්‍ය මොනවාද? මේ දේවල් වලින් වෙන්නේ මොනවාද කියලා තමයි දැන් මම ඔයාලට මේ කියන්නේ. වශී කර්මයෙන් වෙන්නේ මොකද්ද? ආකර්ෂණ කර්මයෙන් වෙන්නේ මොකද්ද? මෝහන කර්මයෙන් මොකද්ද වෙන්නේ? හරි. එතකොට මම ඊළඟ එක විදිහට කියනවා ස්තම්භන කර්මය.
මේකෙන් වෙන්නේ පුතේ තද කිරීම, වැළැක්වීම, බන්ධන කිරීම, ගිනි පෑගීම, ජලය යට හුස්මල්ලා බොහෝ වෙලා සිටීම, හිර කිරීම, වෙඩි නොවැදීමට ගුරුකම් කරන්නේ මේ ස්තම්භන කර්මය කියන එකෙන්. හොඳයි. මම මේ කියාගෙන යන එක මගේ දරුවන්ට තේරෙන්නේ නැති කියලා මම විශ්වාස කරනවා. ඒ හින්දා මම ওই විදිහට කියාගෙන යන්නම්. ඔබලා මේවා ලියාගෙන මේවා හරියාකාරව කරගෙන යන්න. එතකොට ඔබගේ මේ මන්ත්‍ර ශාස්ත්‍රය හරියාකාරව ඉදිරියට කරගැනීමේ හැකියාවක් තියෙනවා. පස්වෙනි කරුණ විදිහට මම කියනවා සාන්ති කර්මය. ඒක නම් අහලා ඇති ඔබ. සාන්ති කර්මයක් කියන්නේ පුතේ ලෙඩ දුක් සුවපත් කිරීම, යක්ෂ භූත, പ്രേත, පිසාචාදී අමනුෂ්‍යයන්ගෙන් පැමිණෙන උපද්‍රව දුරු කිරීම, ග්‍රහ දෝෂ දුරු කිරීම, ඇස්වහ කටවහ දෝෂ, වින දෝෂ, බාල ග්‍රහ දෝෂ නැති කිරීම. එහෙම නැත්නම් අපි කියනවා මේවට යාග හෝම බලිතොවිල් වැනි දෑවලට කියනවා සාන්ති කර්මය කියලා. හොඳයි. ඉතින් මම කියනනම් 6 වෙනි කරුණ යටතේ 6 වෙනි කරුණ විද්වේෂණ කර්මය. මේකෙන් කරන්නේ වෙන් කිරීම, තරහ කිරීම, වෛර කරවීම, විරුද්ධවාදීන්ගේ වැඩ කටයුතු කඩාකප්පල් කිරීම. ඔන්න ඔය කරුණු ටික තමයි මේ කර්මය යටතේ සිද්ධ වෙන්නේ. එතකොට මම කියන්නම් 7 වෙනි කරුණ උච්චාටන කර්මය. මේකෙන් කරන්නේ පළවා හැරීම, විනා පිට පෙරලා කැපීම, ගෙවල් ආරක්ෂා කිරීම, අංජනම් එලි ඇරීම, වනසතුන් සර්පීන් පැන්නීම. මේක තමයි උච්චාටන කර්මයෙන් කරන්නේ. හොඳයි. එතකොට 8 වෙනි කරුණ යටතේ මම කියන්නම් මාරණ කර්මය. මාරණ කර්මය යටතේ දුෂ්ටයන් වෙනසීම, කොඩිවින අංගම්පාලු කිරීම, සතුරන් වෙත සිතකි පරිදි සතුරන්ගේ වැඩපල ව්‍යාර්ථ කිරීම තමයි මේ මාරණ කර්මයෙන් සිද්ධ වෙන්නේ. එතකොට මම කරුණු 8ක් දැන් ඔයාලට කියලා දුන්නා. වශී කර්මය, ආකර්ෂණ කර්මය, මෝහන කර්මය, ස්තම්භන කර්මය, සාන්ති කර්මය, විද්වේෂණ කර්මය, උච්චාටන කර්මය, මාරණ කර්මය. ඔන්න ඔය කර්මය වලින් සිද්ධ වෙන්න පුතේ ඔන්න ඔය ඒ කියන්නේ ඔයට අදාළ මන්ත්‍ර වලින් සිද්ධ කරන දේ සම්බන්ධව ගැන තමයි මම දැන් ඔයාලට මේ කියලා දුන්නේ. එතකොට මේ අෂ්ට කර්මය කියන්නේ ඔන්න ඔය කරුණු කාරණා 8ට මේ අෂ්ට කර්මයේ යටතේ අෂ්ට කර්මයට හිමි පූජා ද්‍රව්‍ය තියෙනවා දරුවනේ. ඒ කියන්නේ වශී කර්මයට වෙනම, ආකර්ෂණ කර්මයට වෙනම, මෝහන කර්මයට වෙනම, ස්තම්භන කර්මයට වෙනම, ශාන්ති කර්මයට වෙනම, විද්වේෂණ කර්මයට වෙනම, උච්චාටන කර්මයට වෙනම, මාරණ කර්මයට වෙනම. ඉතින් මම ඔන්න ඔය ටික තමයි ඔයාලට කියලා දෙන්න යන්නේ. පූජා ද්‍රව්‍ය, හිමි දිසා, හිමි දේවතාවෝ, හිමි ජපමාල, හිමි වර්ණ, හිමි ජපාසන. ඒ කියන්නේ ඒ අදාළ කරුණු කාරණා ටික හරියට මේක මන්ත්‍ර ශාස්ත්‍රයේ තියෙන බේසික්ම ඒ කියන්නේ මුලින්ම අපි ඉගෙන ගත යුතු කාරණාවක් තමයි කරුණු කාරණා ටිකක් තමයි මේ ටික. එතකොට මම ඔයාලට මේ කියලා දෙන්න යන වලින් ඔයාලට මේකෙන් ඉතාලම වැදගත් වෙන්නේ ඔයාලා මේ මන්ත්‍ර ශාස්ත්‍රය හරියාකාරව කරගෙන යනවා නම් ඔබලට මේ සියලු දේ අනිවාර්යයෙන්ම ඔබගේ වගකීමක් සහ ඔබ කරගෙන යන වැඩේ හරියාකාරව ඔබට කරගැනීමේ අවශ්‍යතාවය තියෙනවා නම් හරියාකාරව මේ දේවල් අනිවාර්යයෙන්ම පිළිපැදිය යුතුමයි. ඉතින් මම ඔබට මේ පුද පූජා සම්බන්ධව කතා කරන වෙලාවට මම කියන්නම් මම මේ කියන්නේ මේ අෂ්ටකර්ම වලට අවශ්‍යම පුද පමණයි. ඒ කියන්නේ අෂ්ටකර්මයේ අපි හිතමු වශී කර්මය කියලා. වශී කර්මයට වශී කර්ම මන්ත්‍රයකින් ඔයා වැඩ ගන්නවා නම් ඒ මන්ත්‍රයට අදාළ පොතේ සඳහන් අවශ්‍යම හිමි පූජා ද්‍රව්‍ය තමයි මම කියන්නේ. මීට අමතරව ඔයාලා මන්ත්‍ර කර්ම අෂ්ටකර්ම කරගෙන ඒ වගේම ඔබලා මන්ත්‍ර ශාස්ත්‍රයේ ඉදිරියට කරගෙන යන අවස්ථාවන් වලදී යම් යම් මන්ත්‍ර වලට අවශ්‍ය ආවේනික වූ යම් යම් දිෂ්ටි සහ
ඒ කියන්නේ මන්ත්‍ර ශාස්ත්‍රයේ තුල කරගෙන යාමේදී ඒ ගෙන්වන දිෂ්ටි සහ පළවා හැරීමට ලබා ගන්නා ද්‍රව්‍ය වෙනස් වෙනවා. වෙනස් වෙනවා කියන පුතේ තව එකතු වෙනවා. මම මේ කියන ද්‍රව්‍යයට අමතරව ඒ මන්ත්‍ර වලට අවශ්‍ය ද්‍රව්‍ය එකතු වෙනවා. එතකොට ඒ දේවලුත් මේ පූජාවට ලබාගෙන තමයි ඔබලා මේ මම කියන ද්‍රව්‍ය මේකට අනිවාර්යයෙන්ම ඒ පූජාසන මත හිමි පූජා ද්‍රව්‍ය තියලා ඊට අදාළ තවත් එකතු කර ගන්නට ඕනේ පූජා ද්‍රව්‍යයන් එකතු කරගෙන ඒකෙන් තමයි ඔබලා මේ මන්ත්‍ර ශාස්ත්‍රය ඉදිරි කරගෙන යන්නට ඕනේ. මං හිතනවා ඔබලාට මේක තේරෙන්නේ නැති කියලා. තේරුම් නැත්තම් කීපවරක් හරි හරියාකාරව අහගෙන ඊට පස්සේ මේක තේරුම් අරගෙන මේක හරියාකාරව කරගෙන යන්න. දැන් මම හිතනවා ඔබලාට පැහැදිලි ඇති කියලා. එහෙම නොපැහැදිලි කෙනෙක් ඉන්නවා නම් මට මාව අමතන්න මම හරියාකාරව ඒ දේවල් කියලා දෙන්නම්. හොඳයි. මම දැන් ඔයාලට කියලා දෙන්නම් අෂ්ටකර්මයට හිමි පූජා ද්‍රව්‍ය. හරි. එහෙනම් බලමු අපි මොනවාද මේ අෂ්ටකර්මයට හිමි පූජා ද්‍රව්‍ය කියලා. ඉස්සල්ලාම අපි ගමු වශී කර්මය. වශී කර්මයට අවශ්‍ය අනිවාර්යයෙන්ම අවශ්‍ය පූජා ද්‍රව්‍ය. මම දැන් කියන දේ ඔබලාට තේරෙනවා ඇති කියලා මම විශ්වාස කරනවා. ඉතින් ඒක හරියාකාරව කරගන්න ඔබලාගේ අවශ්‍ය මේ මන්ත්‍ර සහ ඒවට අවශ්‍ය දිෂ්ටි අරහෙමේ සූදානම් කර ගැනීමේදී ඔබලාට පුළුවන් ඒ අදාළ විදිහට තව මේවට එකතු කරගෙන හරියාකාරව මේ දේවල් කරගෙන යාමට. ඉතින් ඒ හින්දා මම දැන් කියන්නම් අෂ්ටකර්මයට හිමි පූජා ද්‍රව්‍ය. අනිවාර්යයෙන්ම අවශ්‍ය පූජා ද්‍රව්‍ය තමයි මම මේ කියන්නේ පොතේ පතේ සඳහන් වෙන ඒවා. එතකොට වරද්ද ගන්නට එපා. මේක නැවත නැවත හරි අහලා හරියාකාරව මේක කරගන්න. වශී කර්මයට අනිවාර්යයෙන්ම අවශ්‍ය වෙනවා පුතේ එලකිරි, සමන් මල්, කණේරු මල්. ඔන්න ඕක තමයි අනිවාර්යයෙන්ම අවශ්‍ය වෙන ද්‍රව්‍ය. ඉතින් මම කියාගෙන යනවා එය අෂ්ටකර්මයේම කියලා ඒකට අවශ්‍ය පූජා ද්‍රව්‍ය මොනවද කියලා. හොඳයි දැන් මම වශී කර්මයට අවශ්‍ය දේවල් කිව්වා. ආකර්ෂණ කර්මයට අවශ්‍ය වෙනවා පුවක් මල්, කැලෑ මල්, අරලිය මල්. එතකොට මෝහන කර්මයට අවශ්‍ය වෙනවා ගංජා, අබින්, කළුවත්තන ඇට. ස්තම්භන කර්මයට අවශ්‍ය වෙනවා බෙලිගෙඩි, කෙසෙල් ගෙඩි. සාන්ති කර්මයට අවශ්‍ය වෙනවා බුලත්, තැඹිලි, කිරිබත්. විද්වේෂණ කර්මයට අවශ්‍ය වෙනවා ගන්ධපාන මල්, සුරුට්ටු, කුණුමාලු. උච්චාටන කර්මයට අවශ්‍ය වෙනවා ලුණු, එළඟි තෙල්, එලකිරි, එළුමස්. එතකොට මාරණ කර්මයට අවශ්‍ය වෙනවා සැවුල්ලේ, අබතෙල්. හොඳයි. ඔන්න ඔය ටික තමයි හිමි පූජා ද්‍රව්‍ය. ඒතර මම කියනවා අෂ්ටකර්මයට හිමි දිසා මොනවාද කියලා. ඒ කියන්නේ ඔබලා මේ අෂ්ටකර්මයෙන් කරන මන්ත්‍රවලදී අවශ්‍ය කරන වශී කර්මයක් හෝ ආකර්ෂණ කර්මයක් හෝ මෝහන කර්මයක් හෝ ඒ මං කී අෂ්ටකර්මයට අවශ්‍ය වෙන ඔබලා දන්නවා අවශ්‍ය දිසාවක් තියෙනවා. ඒ කියන්නේ ඒ මන්ත්‍ර ජප කිරීමේදී අවශ්‍ය දිසාව. එතකොට වශී කර්මයට ගිනි කොන තමයි ගන්න පුතේ. එතකොට ආකර්ෂණ කර්මයට උතුර. එතකොට මෝහන කර්මයට බස්නාහිර. ස්තම්භන කර්මයට නැගෙනහිර. සාන්ති කර්මයට ඊශාන. විද්වේෂණ කර්මයට නිරිත.
උච්චාටන කර්මයට වයඹ, මාරණ කර්මයට දකුණ. එතකොට පුතේ මම දැන් ඔයාලට කියලා දුන්නා හිමි පූජා ද්‍රව්‍ය මොනවාද, අෂ්ටකර්මයට හිමි දිසා මොනවාද කියලා. මම දැන් ඔයාලට කියලා දෙන්න හදන්නේ ඒ අෂ්ටකර්මයට හිමි දේවතාවෝ කවුද කියලා. එතකොට ඔබලා ඒ දෘෂ්ටි වලින් තමයි ඒ අදාළ කරුණු කාරණා ටික ගොනු කරගත යුත්තේ ඔබ මන්ත්‍ර ශාස්ත්‍රය හැදෑරීමේදී. ඔබලට මම හිතනවා මේවා තේරෙනවා ඇති කියලා. නොතේරෙනවා නම් පුතේ ඔබලා මේවා හරියාකාරව එකින් එකට බලාගෙන හරියාකාරව ලියාගෙන ඊට පස්සේ මේවා නැවත නැවත බලලා එතකොට ඔබට තේරුම් ගැනීම හැකියාවක් තියෙනවා මොකද්ද මේ වෙලා තියෙන්නේ කියලා. ඉස්සෙල්ලා ඒක අධ්‍යයනය කළා ඊට පස්සේ ඒකෙන් ලබාගත යුතු දේ ඔබ ලබා ගන්න. මොනවා හරි ප්‍රශ්නයක් තියෙනවා නම් නැවත මේ කතා කරලා මේ ප්‍රශ්න ගැටලු තියෙන දේවල් සියල්ලක්ම निराකරණය කරගන්න. හොඳයි. එතකොට මම ඔයාලට ඊළඟට කියලා දෙනවා අෂ්ටකර්මයට හිමි දේවතාවෝ කවුද කියලා. හරි. එතකොට මම ඉස්සෙල්ලා ඔයාලට කියලා දුන්නා හිමි පූජා ද්‍රව්‍ය, හිමි දිසා. දැන් මම ඔයාලට කියලා දෙනවා හිමි දේවතාවෝ කවුද කියලා. වශී කර්මය. වශී කර්මයට ඔබලා රතිකාම දේවතාවෝ තමයි වශී කර්මයට ඉන්නේ. එතකොට ආකර්ෂණ කර්මයට සරස්වතී මෑණියෝ. මෝහන කර්මයට මෝහිනී. ස්තම්භන කර්මයට ශ්‍රියාකාන්තාවා. සාන්ති කර්මයට පාර්වතී. විද්වේෂණ කර්මයට මූදේවී. උච්චාටන කර්මයට දුර්ගා. මාරණ කර්මයට භද්‍රකාලී. හොඳයි. එතකොට දැන් ඔයාලා ඉගෙන ගත්තා හිමි අෂ්ටකර්මයට හිමි දේවතාවෝ කවුද කියලා. ඊළඟට මම කියලා දෙන්නම් අෂ්ටකර්මයට හිමි ජපමාල මොනවද කියලා. මන්ත්‍ර ශාස්ත්‍රයේදී ඔබලා පාවිච්චි කිරීමට අදාළ වෙන අෂ්ටකර්මයට හිමි ජපමාල මොනවද කියලා. දරුවනේ මේ වශී කර්මයට අවශ්‍ය වෙනවා ජපමාල විදිහට ඔයාලා හදා ගන්නට ඕනේ කොරල්, දියමන්ති, මැණික්, පලිංගු වලින් ජපමාලයක්. එතකොට ආකර්ෂණ කර්මයේදී ඔයාලට ඕන වෙනවා ගජමුතු, මුතු, පබළු. ඔන්න ඔය වගේ ජපමාලයක් හදා ගන්නට ඕනේ. මෝහන කර්මයේදී ඔයාලා හදා ගන්නට ඕනේ නෙළුම් මැට වලින් ජපමාලයක්. එතකොට ස්තම්භන කර්මයට සක්කැට වලින් හදා ගන්නට ඕනේ ජපමාලයක්. සාන්ති කර්මයේදී රුද්‍රාක්ෂ ඇටමාලයක්. විද්වේෂණ කර්මයේදී නියපොතු වලින් හිමි ජපමාලයක්. උච්චාටන කර්මයේදී බුත්සරණ ඇට වලින් ජපමාලයක් හදා ගන්නට ඕනේ. මාරණ කර්මයේදී ඔයාලා හදා ගන්නට ඕනේ කොටලු දත් හෝ මිනී දත් වලින් ජපමාලයක්. ඉතින් දැන් මම ඔයාලට කියලා දුන්නා අෂ්ටකර්මයට හිමි පූජා ද්‍රව්‍ය, හිමි දිසා, හිමි දේවතාවෝ, හිමි ජපමාල මොනවද කියලා. දැන් මම ඔයාලට කියලා දෙන්න හදන්නේ අෂ්ටකර්මයට හිමි ජප ආසන. ඒ කියන්නේ ඔයාලා තෝරගන්න ඕනේ ආසන සහ ස්ථාන මොනවද කියලා. මේක බොහෝ දරුවෝ මගෙන් ඉල්ලීමක් කරලා තිබුණා මෙන්න මේ
අෂ්ටකර්මයට ජපාසන. එහෙම නැත්නම් මේ මතුරගෙන යන අවස්ථාවේදී මතුරන්න අවශ්‍ය ස්ථානය මොකද්ද? ඒ ස්ථානයේ ආසනය හදාගන්න ඕනේ මොන වගේන්ද කියලා. ඉතින් මම අද ඒකට පිළිතුරක් වශයෙන් උත් එක්කම තමයි මේ දේ ලබා දෙන්න හිතුවේ. මේක ඉතාම වැදගත්. හරියාකාරව පුතේ මේ පාඩමක් විදිහට මම මේ ඔයාලට කියලා දෙන්නේ. මේවා කවුරුත් කියලා දෙන්නේ නැහැ. ඉතින් මේවා හරියාකාරව ඔයාලා මේ ඉගෙන ගත්තොත් ඔයාලට මේ වගෙන් යන්න පුළුවන් ගමන බොහොමයි. ඉතින් මේක තමයි මේ ශාස්ත්‍රය. මේක තමයි මේ ඉගෙන ගන්නට ඕනේ. මේවා තමයි හරියාකාරව ඉගෙනගෙන මේවා හරියට කරගෙන සහ තව ඉදිරියේදී මම මේ මන්ත්‍ර ශාස්ත්‍රය සම්බන්ධව මම දන්න දේ සියලු දේ මම ඔයාලට කියලා දෙන්න මම කියලා දෙනවා. මම අනිවාර්යයෙන්ම මේ දේවල් ඔයාලට කියලා දෙනවා. ඒව මම ආයේ මේ හංගගෙන මේ ගුරු මුස්ටි තියාගෙන එහෙම කතා කරන කෙනෙක් නෙමෙයි මම මේවා ඔයාලට ලබා දෙන්නේ ඔයාලගේ යහපත උදෙසා. ඉතින් මම මේ වගේ කිසිම වැරදි වැඩක් කරන්න ඔයාලට මන්ත්‍ර ලබා දෙන්නේ නැහැ. හැබැයි මම ලබා දෙනවා. ඒ ලබා දෙන්නේ ඔබලාගේ දක්ෂතාවය මත ඒ ලබා ගැනීමට අවශ්‍ය නම් පමණයි. එහෙම නැතු මම ඔයාලට මේ YouTube නාලිකාව හරහා ඒව ලබා දෙන්නේ නැහැ. ඊට හේතුව මේ වගේ එක වැරදි වැඩ කරන මිනිස්සු ඉන්නවා බොහොමයක්. ඉතින් ඒ හින්දා අනිත් එක මම ඔයාලට විශේෂිත වූ වැඩසටහනක් ගේන්න බලාපොරොත්තු වෙනවා. මේ මන්ත්‍ර ශාස්ත්‍රය සහ මන්ත්‍ර ශාස්ත්‍රයත් සමග ඉස්සරහට යන්න ඕනේ ගමන පිළිබඳ විශේෂිත වූ වැඩසටහනක් මම ඉදිරියේදී අරන් එන්න තීරණය කරලා තිනවා. මේ වරම් දරුවන්ට සහ මේ මන්ත්‍ර ඉගෙන ගන්නා දරුවන්ට ඉතාම වැදගත් වැඩසටහනක්. මේ මන්ත්‍ර ශාස්ත්‍රය හදාරන දරුවෝන්ගේ කළ යුතු වත්පිළිවෙත් ටිකක් තියෙනවා. ඒ වත්පිළිවෙත් මොනවද කියන එකත් මම ඉදිරියේදී ඔබලාට මේ වැඩසටහනකින් ගෙනන්නට බලාපොරොත්තු වෙනවා. මේ වීඩියෝ එක දික් වෙන හින්දා මම ගොඩාක් ඔයාලට මේව කරන්නේ. ඒ කරන්න ඕන වත්පිළිවෙත් ටික කරගෙන හරියාකාරව මේ කියන කරුණු කාරණා හරියාකාරව ඉෂ්ට සිද්ධ කරගෙන මේ ගමන පුතේ ඉස්සරහට ගියොත් ඔබලාට කිසිම දවසක වරදින්නේ නැහැ. ඔබලාට ඔබලාගේ සියලුම දේවල් කරගැනීමේ හැකියාවක් තියෙනවා. ඒ හින්දා මම විශ්වාස කරනවා මම මේ ලබා දෙන මන්ත්‍ර ශාස්ත්‍රය මම දන්නවා බොහෝ පිරිසක් බලනවා. ඉතින් මට එක් පුද්ගලයෙක් හෝ මේ හරියාකාරව කරගෙන හරියට වැඩ ගත්තොත් එයයි මගේ සතුට. ඒ හින්දා ඔබ මේ කරුණු කාරණා හරියාකාරව ඉෂ්ට සිද්ධ කරගන්න. මම කියන්නේ දැන් මම මේ දෙන අෂ්ටකර්මයට දෙන සියලුම දේවල් ඔබලා හැම මන්ත්‍රයකටම සිද්ධ කරන්නට අවශ්‍ය වෙන්නේ නැහැ. හැබැයි ඔබ සාර්ථකව 100ක් සාර්ථකව කරගෙනනවා නම් ඕනම මන්ත්‍ර ශාස්ත්‍රයක් මේ කරුණු කාරණා ටික අනිවාර්යයෙන්ම අඩංගු විය යුතුයි. හැබැයි ඔබගේ දක්ෂතාවය මත සහ ඔබගේ කල්කිරියාව මත ඔබගේ පැවැත්ම මත මේ මන්ත්‍ර ශාස්ත්‍රය කරගෙන යාමේදී ඔබට අදාළ ඒ දෙවි දේවතාවෝ ඒ අදාළ කටයුතු කාරණා කරන සියලු දේවල් ඔබට දෙන වරප්‍රසාදය වැඩි වුණොත් මං කියන දේ ඔබට තේරෙනවා ඇති. ඒක ඔබ ලබා ගන්නට මම ඉදිරියේදී ගේන වීඩියෝ එක ඔයාලට සෑහෙන වැදගත් වෙයි කියලා මම ඒකයි කිව්වේ. ඒකෙදී මම කරුණු කාරණා කියලා දෙන්නේ ඒ ඇදුරාගේ. එහෙම නැත්නම් ඒ මන්ත්‍ර ශාස්ත්‍රය හදාරන පුද්ගලයාගෙන් විය යුතු කරුණු කාරණා ටිකක් තියෙනවා. ඔහුගේ හැසිරීම් රටාව සහ ඔහුගේ දිනචර්යාව ඔහු කළ යුතු වත්පිළිවෙත් ටික හරියාකාරව කළොත් මේ කරුණු කාරණා වලින් යම් කිසි ප්‍රමාණයක් මන්ත්‍ර ශාස්ත්‍රයට ඒ අවශ්‍ය කරුණු කාරණා අරගෙන ඉතිරි ටික නොතිබුණත් ප්‍රශ්නයක් නැහැ. එතකොට ඔබට ඒ ලැබෙන්නට ඕනේ වරප්‍රසාද මේ ක්‍රමයෙන් ලැබෙනවා. ඒක පැහැදිලිව මතක් කරන්නට ඕනේ. මම මේක අද්දුටුවෙන් කියන්නේ. ඉතින් ඔබ යහපත් පුද්ගලයෙක් නම් ඔබ කරන්නට අවශ්‍ය වෙන්නේ ඔබට යහපත් දෙයක් නම් ඔබට පුළුවන් ඒ කරුණු කාරණා හරියාකාරව ඉගෙනගෙන සහ මං ඉදිරියේදී දාන මේ වීඩියෝ එක බලලා ඒ විදිහට ඔබ ජීවත් වුණොත් ඔබට පුළුවන් වෙයි කිසිම කෙනෙකුට බැරි වෙච්ච
යහපත් ගමනක් යන්න. ඒක අනිවාර්යයි. හොඳයි මම කියන්නම් එහෙනම් අෂ්ටකර්මයට හිමි ජපාසන සහ ස්ථාන මොනවාද කියලා. වශී කර්මයට අවශ්‍ය වෙනවා පුතේ එළු සම තොටුපොළක තියලා එළු සම එලලා ඒ මත තමයි ඔබ ජප කරන්නට අවශ්‍ය වෙන්නේ. ආකර්ෂණ කර්මයට අවශ්‍ය වෙනවා කොටි සමක් කිරිගසක් මුල තමයි ඔබගේ ජපාසනය හදා ගන්නට ඕනි. එතකොට මෝහන කර්මයට නෙළුම් කොළ මත මල් උයනක තමයි මෝහන කර්මය සිද්ධ කරන්නට අවශ්‍ය වෙන්නේ. එතකොට ස්තම්භන කර්මය පන් පැදුරක් මත කළු ගලක් උඩ. හොඳයි. එතකොට සාන්ති කර්මය මුව සම ස්වස්තිකාසනය සහ ගෙදර ප්‍රශ්නයක් නැහැ. සාන්ති කර්මයක් නේ. එතකොට විද්වේෂණ කර්මය අස්ව සමක් සොහොම් පිටියක් මත. එතකොට උච්චාටන කර්මය මීහරක් සමක් මත අපිරිසුදු තැනක. එතකොට මාරණ කර්මය මිනී හිසකෙස් අතුරා මිනී වල උඩ. එතකොට අෂ්ටකර්මයට හිමි ජපාසන සහ ස්ථාන නොවා. එතකොට මම ඔයාලට කියලා දෙන්නම් අෂ්ටකර්මයට හිමි වර්ණ මොනවාද කියලා. මේවා පුතේ අනිවාර්යයෙන්ම මේ වර්ණ නම් ඔබ පැලඳිය යුතුමයි. සම්පූර්ණම පළඳින්නට බැරි වුණත් ඔබ සෙද්දක් ඔළුවට දාගෙන වගේ එහෙමත් ඔබට පුළුවන් මේ දේවල් කරන්න. හොඳයි මම කියාගෙන යන්නම්. වශී කර්මයට තද රතු පාට, ආකර්ෂණ කර්මයට නිකන් රතු පාට, මෝහන කර්මයට ලා රතු පාට, ස්තම්භන කර්මයට කහ පාට, සාන්ති කර්මයට සුදු පාට, විද්වේෂණ කර්මයට රන්වන් පාට, උච්චාටන කර්මයට අලු පාට, මාරණ කර්මයට කළු පාට. මෙන්න මෙවන් වූ කියන්නේ ඔබ ඒ වගේ පිරිසිදු රෙදි තමයි භාවිතා කරන්නට අවශ්‍ය වෙන්නේ. ඉතින් මම හිතනවා ඔයාලා මම මේ කියලා දීපු දේවල් තේරුම් ගන්නට ඇතයි කියලා. නොතේරුණු තැනක් තියෙනවා නම් ඕනම වෙලාවක මට දැනුවත් කරන්න. මම අනිවාර්යයෙන්ම මේ දේවල් ලබා දීමට බලාපොරොත්තු වෙමින් සිටිනවා. එතකොට ඔබ සියලු දෙනාටම අද මම මේ ගෙනා වීඩියෝ එක ඉතාම වැදගත් වෙයි කියලා හිතනවා. ඉදිරියේදී මම ඔබලාට ලබා දෙනවා මේ මන්ත්‍ර ශාස්ත්‍රය හදාරන බුද්ධලේක් සතු ගුණාංග ගැන මම කතා කරා. ඒ සියලු දේවල් සහ ඒ පුද්ගලයන් හැසිරිය යුතු ආකාරය සහ ඒ පුද්ගලයන් ඒවා වැඩියෙන් බල කර ගැනීම. ඒ කියන්නේ ඔබට මේ කිසිවක්ම අවශ්‍ය වෙන්නේ නැති ඔබ තනියෙන් හිටගෙන කිසිම දෙයක් නැතුව ඔබ තනියෙන් හිටගෙන ඒ පැත්ත බලාගෙන මැතුරුවත් සියලු දේ සපුරාගත හැකි ක්‍රමවේදයක්. මේක ඊටාම වැදගත්. ඉතින් ඒක ඔබට අවශ්‍ය නම් ඒක ඇවිල්ලා ටික්ස් එකක්. ඒක ඔබලාට කවුරුත්ම මේ දේවල් කියලා දෙන්නේ නෑ දරුවනේ. ඉතින් මම ඒ විශේෂිත වූ හැකියාව ලබා දෙන්න තමයි ඔබ සියලු දෙනාටම මේ මන්ත්‍ර සහ මේ මන්ත්‍ර ශාස්ත්‍රය කරන සියලු කරුණු කාරණා ඔබලාට මේ කියලා දෙන්නේ. එතකොට මම විශ්වාස කරනවා ඔබලාට මේ සියලු දේ අවශ්‍ය වෙයි කියලා සහ ඔබ මේ සියලු දේවල් පිළි අරගෙන හරියාකාරව මේ දේවල් ඒ ආකාරයෙන් කරයි කියලා. ඉතින් ඔබලාට මොන හරි ගැටලුවක් තියෙනවා නම් ඕන වෙලාවක මට කතා කරන්න. කතා කරලා අහන්න. නමුත් මම කාර්ය බහුල හින්දා මට දුරකථනය මම ගොඩක් පාවිච්චි කරනවා අඩුයි. ඊට හේතුව මම ගොඩක් කාර්ය බහුල කෙනෙක්. යම් යම් රාජකාරී හින්දා මට ඒ දුරකථන වලට ඔබට කතා කිරීමේ හැකියාවක් සහ රිප්ලයි කිරීමේ හැකියාවක් නැමුණොත් මට ලද්ද සැනින් මම ඔබ සියලු දෙනාටම මේ දේවල් ලබා දෙනවා. ඒ හින්දා ඔබ සියලු දෙනාටම මේ දේවල් වැදගත් වෙයි. ඉදිරියේදී මම ගේන ඒ වීඩියෝ එකත් එක්ක ඔබ සියලු දෙනාත් එක්ක හම්බ වෙනකන් මම අදට ගිහිල්ලා එන්නම්. ඒ වගේම ඔබට මම කියන්නම් ඉදිරියේදී මම හොඳ වීඩියෝස් ගේනවා. ඒ සියලු දේ ලබා ගැනීමට මාත් එක්ක සම්බන්ධ වෙලා ඉන්න සියලු දෙනාටම
තෙරුවන් සරණයි කියලා මං එහෙනම් ඉලෙනම් උසන්න.